ආයුබෝවන්. ඉතින් අද අපේ ලම් රයිස් යන දවස. ඉතින් මම හිතුවා මේකත් එක්ක හැදෙන කරිස් ටික ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. මම ඊයේ ගෙනාවා කහබත් රෙසිපි එකට ගැලපෙන කරිස් ටිකක්. ඉතින් මම ඊයේ හදපු මෙනු එකත් එක්ක බලපුවාම පොඩි පොඩි වෙනස්කම් ටිකක් තමයි තියෙන්නේ මේ ලම් රයිස් එකටයි කහබත් එකටයි යන කරිස් වල. ඊයේ හදපු කරිස් වලට අමතරව අද හදනවා කජු කරි එකක් හදනවා, මැලේ අච්චාරුවක් හදනවා. ඉතින් මේ දෙක විතරයි අද මම වීඩියෝ එක කරන්නේ. මොකද ඊයේ වීඩියෝ එක බලන්න ඇති කියලා මං හිතනවා ඔයගොල්ලෝ. ඉතින් එහෙමනම් අද අපි බලමු මේ කජු කරි එකයි මැලේ අච්චාරුවයි කොහොමද හරියටම හදාගන්නේ කියලා. ඉතින් එන්න යන්න වීඩියෝ එකට. මැලේ අච්චාරුව හදාගන්න යන්නේ මං ඉස්සරම විනාකිරි දානවා පෑන් එකට. මුලින්ම අපි ගන්න එළවලු ටික විනාකිරි වලින් පොඩ්ඩක් තම්බ ගන්න ඕන. සාමාන්‍ය තප්පර 10ක් 15ක් වගේ. තියෙනවා බී ලූණු, අමු මිරිස්, ඒ වගේම මාළු මිරිස්. මේක රතු ලූණු තමයි ගන්න ඕන. මට මේ වෙලාවේ රතු ලූණු හොයාගන්න තිබුණේ නෑ. මං ඒ හින්දා බී ලූණු ගත්තා. මේක ගොඩාක් වෙලා තම්බ ගන්න එපා. අර දැම්ම ගත්තා සීන් එකක් තියෙන්නේ. මේ ටික බෝල් එකකට දාගන්නවා. තියෙනවා කැරට්, ඒ වගේම අන්නාසි. ඒ දෙකත් මං ඒ විදිහට තප්පර 10ක් 15ක් වගේ පොඩ්ඩක් තම්බ ගන්නවා. මේ ටිකත් මං අරගෙන බෝල් එකට දාගන්නවා. අපි ඒ තම්බගත්ත විනාකිරි එකට මම දානවා ඊළඟට සීනි ඇඳි පහක් විතර දානවා. කහ කුඩු මේස ඇඳි භාගයක් විතර දානවා. ලුණු පොඩ්ඩකුත් දානවා. මම මේකේ රෙසිපි එක දාන්නම් පළවෙනි කමෙන්ට් එකට. මෙතන මම පේස්ට් එක හදාගෙන තියෙනවා මේකේ. විනාකිරි එකට අබ මේස ඇඳි දෙකක් විතර දාලා සාමාන්‍ය පැයක් විතර පෙඟෙන්න තියලා තියෙනවා. ඊට පස්සේ ඒකටම ඉඟුරු දාලා තියෙනවා, සුදු ලුණු දාලා තියෙනවා, මිරිස් කුඩු දාලා තියෙනවා. මං ඒ ටික දාලා පැයක් විතර තියලා බ්ලෙන්ඩර් කරලා තමයි මේ අරගෙන තියෙන්නේ. ඒක දැන් මේකට දාගන්නවා. ඉතින් මේ මැලේ අච්චාරුවක සාමාන්‍ය රස ගැන කියනවා නම් මේකේ පැණි රස, ඒ වගේම ඇඹුල් රස, ඊට පස්සේ සැර ඒ තුන තමයි තියෙන්න ඕන. මේකට ප්‍රධාන වශයෙන්ම යන්නේ රටඉඳි අනිවාර්යයෙන්ම දාන්න ඕන. ඊට අමතරව අපිට කැමති එළවලු වගයක් දාලා මේක හදාගන්න පුළුවන්. මේක දැන් අපි විනාඩි 3-4ක් වගේ මේක පොඩ්ඩක් ටික් වෙනකන් රත් කරගන්න ඕන. මේ ඔයාලට පේන ඇති මේක පොඩ්ඩක් නිකන් තික්නස් වෙලා තියෙනවා. දැන් මම ලිප ඔෆ් කරනවා. දැන් අපි මේක හොඳට නිවා ගන්න ඕන. මේක නිවුනට පස්සේ තමයි අපි තම්බගත්ත එළවලු ටික මේකට දාන්නේ. මොකද මේක හොඳටම නිවලා දාන්නේ. මේක අර එළවලු ටික අපි ගොඩාක් තම්බ ගත්තොත් අර කරස් කරස් ගාලා හැපෙන ගතිය නැති වෙනවා. මැලේ අච්චාරුවේ සාමාන්‍ය එළවලු ටික කරස් කරස් ගාලා හැපෙන්න තියෙන්න ඕන. තම්බගත්ත එළවලු ටික මම එකතු කරනවා මේකට. ඊට අමතරව ප්‍රධාන එක අපි රටඉඳි ටිකත් මම දානවා. දැන් මේ ටික හොඳට මික්ස් කරගන්න ඕන. හරි, දැන් අපේ මැලේ අච්චාරුව අපි හදලා ඉවරයි. ඉතින් මේක අපි දැන් භාජනයකට රස කරගන්න ඕන. මං අච්චාරුව මේ වගේ භාජනයකට දාගන්නවා. මොකද අපි මේක සාමාන්‍ය පැය 5-6ක් ෆ්‍රිජ් එකේ දාලා තියන්න ඕන. ඩීප් ෆ්‍රීසර් නෙමෙයි, නෝමල් ෆ්‍රිජ් එකේ දාලා පැය 5-6ක් වගේ තියන්න ඕන. එතකොට තමයි මේක ගානට සෙට් වෙලා ඉන්නේ. ඔයාලට පේනවා ඇති මේක කොහොමද තියෙන්නේ කියලා. මං දැන් මේක මෙහෙම පියනෙන් වහලා ෆ්‍රිජ් එකට දාගන්නවා. මේකේ වතුර තිබ්බොත් එහෙම මේක සවුත් වෙන්න බලනවා. වතුර හොඳට පිහ දාලා ගන්න ඕන. කජු ටික මේ විදිහට තැම්බෙන්න දාගන්නවා. අපි සාමාන්‍ය මේ කඩෙන් අර කිරලා ගන්න තියෙන කජු ගන්නවා නම් මේ එක රැයක්වත් පෙඟෙන්න දාලා ගන්න ඕන. එහෙම නැත්නම් මේක තම්බන්න ගිහපුවම තැම්බෙන්නේම නෑ. කජු පූලන් වල අර තියෙන පොඩි චූටි කජු එක, කියන්නේ දලු කාලේ හදන්නේ. අන්න ඒක නම් මාර රහක් තමයි තියෙන්නේ. මම මේකට කහ පොඩ්ඩක් දානවා. ඒ ලුණු ටිකක් දානවා. කරපිංචා කොළ දෙක තුනක් දානවා. ලුණු පොඩ්ඩක් දානවා. ඒ සුදු ලුණු පොඩ්ඩකුත් දානවා. මම මේ අරගෙන තියෙන්නේ සාමාන්‍ය කෑම 10කට විතර ගන්න ප්‍රමාණය. දැන් ඉතින් අපි ගින්දර වැඩි කරලා මෙහෙම තැම්බෙන්න තියන්න ඕන හිමීට. මම මේකට දැන් 3-5 පොඩ්ඩක් දානවා. මිරිස් කුඩු පොඩි ප්‍රමාණයක් එකතු කරනවා. මේ මිරිස් කුඩු 3-5 මේකට අත්‍යවශ්‍ය නෑ. ඉතින් මං අර පොඩ්ඩක් නිකන් අර පොඩි ස්පයිසි ගතියක් ගන්න ඕන නිසා තමයි දැම්මේ. මොකද මේ ගොඩක් දැම්මම මේකේ කලර් එක වෙනස් වෙනවා. මේ කජු කරිය කහ පාට තමයි හදාගන්න ඕන. කහ පාට ක්‍රීමි ගතියට තමයි මේක මං හදන්නේ. ඒක තැම්බෙන්න දාපු වතුර ටික ඔක්කොම හිඳිලා තියෙන්නේ. දැන් මම මේකට මිටි කිරි දානවා. ඔයාලට පේනවා ඇති මේකේ පාට වෙනස් වුණා. දැන් අර නිකන් කළු පාටක් වගේ ගතියක් ආවා. ඒ එහෙම එන්නේ මේ කජු වල තියෙන අර කිරි ගතිය හින්දා. එහෙම කියලා මේ වතුර එක අයින් කරන්න එපා. ඒ වතුර එක අයින් කරොත් මේ කජු එකේ රහ නැති වෙනවා. කජු එක අර කජු රහටම තමයි හදාගන්න ඕන. මම මේකට තව කහ පොඩ්ඩක් එකතු කරනවා.. මුල්ම වෙලාවේ පැහෙනකොට මේක හොඳට අපි කලවම් කරගන්න ඕන, නැත්නම් කිරි එක්ක කැට ගැහෙන්න බලනවා. හොඳ මට්ටම සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. මේක ඉතින් ක්‍රීමි ගතියට තමයි අපි හදාගන්න ඕන. එතකොට තමයි කජු කරි රහ තියෙන්නේ. වෙන මොකුත්ම දාන්න එපා මේකට. තක්කාලි ඒවා මේවා මිරිස් ඒවා මේවා මොකුත් දාන්න ඕනේ නෑ. එතකොට කජු කරියේ ටේස්ට් එක වෙනස් වෙනවා. දැන් ඉතින් මේක හොඳට මිදිලා තියෙන්නේ. දැන් තික්නස් එකත් මට ඕන ගානට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් දැන් මේකේ තික්නස් එක කොහොමද තියෙන්නේ කියලා. මේ ක්‍රීමි ගතියට ගන්න ඕනේ. එතකොට තමයි මේකේ රහ තියෙන්නේ හොඳටම. මම මේකේ ගානිස් එකට වගේ මේ චිලි ඔයිල් පොඩ්ඩක් දානවා උඩින්. කරපිංචා කීපයක් මම දානවා ඉතින්. ඒ තමයි පොඩි ලස්සනක් එන්නේ. වීඩියෝ එක අවසාන වෙනකම් බලපු ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ඉතින් ඔයගොල්ලන්ට දැනුමට යමක් එක් වුණා නම් මේ වීඩියෝ එකෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයගොල්ලන්ගේ අදහසුත් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න. ඉතින් ඔයගොල්ලන්ගේ දන්නේ නැති යාළුවොත් එක්කත් මේ රෙසිපි එක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. එහෙමනම් ඉතින් ගිහිල්ලා එන්න. ජය වේවා.